පුදුමනේ. වීකෙන්ඩ් එකේ චීස් කේක් එක කෑවේ නෑනේ? නෑ, කෑවේ නෑ. ඕකේ. අද මගේ ජිම් ඩේ එක. මං හිටියේ නාමන්ත. මං කකුල කැඩිලා හිටියේ, මං හිතන්නේ ගිය අප්‍රේල් වල. එතකොට අප්‍රේල් වල ඉඳන් නොවැම්බර් ඔක්තෝබර් වෙනකන් කාලා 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 කොහොම හරි 89 වෙනකන් වැඩි වුණා. මං අවන්තත් එක්ක ට්‍රේන් කරන්න ගත්තට පස්සේ මම 89 ඉඳලා දැන් 71යි නේ. 71. ඉතින් අද මොනවද අපි කරන්නේ? අද තියෙන්නේ chest back tricep. ඔව්. ඉතින් අද මන්ඩේ මරවනවා මාව. කමක් නෑ, ඒක කමක් නෑ. ඩයට් එක හැමදේම බලන හැමතිස්සෙම හොඳට. ඉතින් බලමු කොහොමද කියලා. Fat loss and muscle gain කරන කට්ටියට ඔයාලට දෙන්න පුළුවන් best advice එක තුන මොනවද? ප්‍රෝටීන් වැඩි කරලා හොඳ ක්ලීන් ඩයට් එකක් ෆලෝ කරන්න ඕනේ. ස්ට්‍රෙන්ත් ෆෝකස් කරලා ට්‍රේනින් කරන්න ඕනේ. හොඳ රිකවර් එකක් ගන්න ඕනේ. ඔය ලේසියෙන්ම රීච් කරන්න පුළුවන් මොකේද? Instagram එකේද කොහොමද? Instagram. හරි, එහෙනම් කට්ටිය ආ හරි. එහෙනම් ඔන්න Instagram එකේ අමතක ෆලෝ කරන්න යටින් තියෙනවා. Thank you.